බලන්නකො ලස්සන මාළු මිරිස් ආසාවේ බෑ කියලා කියනවා අපේ අම්මා හිටියන. මොකද මේ දවස්වල මාළු මිරිස් කරලක් ව්‍යංජනයකට දානකොට අමු මිරිස් කරලක් ව්‍යංජනයකට දානකොට ගෙදර උයන පාර්ශවයේ ඉන්නවනේ. ටිකක් සැලකිලිමත් වෙනවා ගානත් එක්ක දාන්න පුළුවන් එකක් හෝ දෙකක් විතරයි බොහොම අර පිරිමැස්මෙන් පාවිච්චි කරන්නේ. හැබැයි ටිකක් කලින් දැන් මාසෙකට දෙකකට විතර කලින් ඔබ සෝදානම් වුණා නම් තව මාසෙකින් විතර මේ අස්වැන්න නෙලා ගන්නත් පුළුවන්. මොකද සාමාන්‍යයෙන් මාස දෙකමාරෙන් මාළු මිරිස් ඔබට නෙලා ගන්න පුළුවන්. ඒ නිසා අවදානමක් කෙනෙකුට අපිට සෝදානම් වෙන්න පුළුවන් නම් බොහොම වටිනවා. ඒ සෝදානමත් එක්ක ඔබේ පවුලේ ආහාර සංචිතය සුරක්ෂිත කරගන්න පුළුවන්. ඒ නිසා අපි පහුගිය සති කිහිපේ පුරාවට කතා කරා ගෙවතු වගාව ගැන අදත් අපිත් එක්ක ඉන්නවා දිස්ත්‍රික් කෘෂිකර්ම උපදේශක දර්ශන කරුණාරත් මහත්මයා. අයබන් දර්ශන මහත්මයා. අද අපි අරගෙන ආවේ මාළු මිරිස්. අමු මිරිස්නේ. ඇට ඕනේ නේ බීජ නැහැ කියනවා සමහර වෙලාවට දාන ඇට පැලවෙන්නේ නැහැ කියන වගේ ප්‍රශ්න ගොඩාක් තියෙනවා අපි පැල කරා පැලවුන්නේ නැහැ කියනවා කොහමද ඉස්සෙල්ලාම බීජ ගන්න ඕනේ නේ බීජ ගන්න කොහමද කියලා අපි කියලා දෙමු ඉස්සෙල්ලාම ඉස්සෙල්ලාම අපිට පුළුවන් නිර්දේශිත ප්‍රභේද මගේ බීජ ගන්න ඒ කියන්නේ අපිට පුළුවන් කඩවලින් ගන්න පුළුවන් නැත්නම් දෙපාර්තමේන්තු කෘෂිකර්ම දෙපාර්තමේන්තු බීජ විකුණන තැන් වලින් ගන්න පුළුවන් ඒ වගේ තැනකින් අපිට ගන්න පුළුවන් ඒ කියන්නේ හයිබ්‍රිඩ් නොවන ඒ කියන්නේ දිමුහුන් නොවු බීජ ගන්න පුළුවන් ඒවෙන් අරගෙන ඇට අපිට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් ප්‍රධාන ප්‍රශ්නේ තියෙන්නේ දැන් අපි මාළු මිරිස් වවන කාලේ පොඩ්ඩක් පරක්කු වෙලා තියෙන. කන්නේට වවනවා නම් අපි සාමාන්‍යයෙන් අප්‍රේල් මැයි වෙනකොට තවන් දාලා වැඩේ පටන් ගන්න ඕනේ. එතකොට තමයි මේ වගේ අස්වැන්නකට යන්න පුළුවන්. දැන් මේ අස්වැන්න වෙන කාලේ. දැන් සාමාන්‍යයෙන් ටිකක් මිල අඩු වෙගෙන වෙන කාලේ. මොකද හරියට කන්නේට පටන් ගත්තා. හැබැයි ඉතින් අපි ගෙවතු වගාවට එහෙම ප්‍රශ්නයක් නැහැ. අපිට පුළුවන් ඕන වෙලාවක ඕන භෝගයක් හදලා ඕන අස්වැන්නක් ගන්න අපි අභියෝගය එල්ල කරනවා. අපි ඒක නිසා අපිට පුළුවන් ඒ වගේ අස්වැන්නක් ගන්න. ඉතින් අපි බලමු පොඩ්ඩක් මේ මාළු මිරිස් කරලා කොහොමද තෝරගන්නේ කියලා සාමාන්‍යයෙන් ගහක එළවලු භෝගයක සාමාන්‍ය තුන්වෙනි කරලා වගේ අපිට ගන්න පුළුවන් ඇට ගන්න භාවිත කරලා උඩින්දලා උඩින්දලාද යටින්දලාද යටින්දලා ඒ කියන්නේ අපි ගියේ පළවෙනි එක කියලා මේ පළවෙනි මලෙන් ආපු එක ඊට පස්සේ දෙවෙනි එක තුන්වෙනි එක තුන්වෙනි එක තමයි අපිට හොඳටම තියෙන්නේ මේටත් වැඩිය හොඳට ඉදිච්ච කරලක් වෙන්න ඕන ගන්න හොඳට ඉදුණු කරලක් ගන්න මේ රිස්වලත් වගේ මේ හොඳට ඉදුණු කරලා ඉදුණු කරලක් අපිට ගන්න පුළුවන් හැබැයි මේක ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕන මේකේ සමහර වෙලාවට මේකේ ලප වැටෙනවා මේක රවුන් රවුන් ලප් වැටෙනවා. ඒ වගේව ගන්න එපා. ඒ කියන්නේ අපි ඇන්ත්‍රැක්නෝස් රෝගය කියලා කියනවා දිලිර රෝගයක්. මේ රෝගේ වර්ධනය වුණොත් එහෙනම් මේක බීජ වලින් ගමන් කරනවා. එතකොට ගහට පොඩි කාලේ මේ කියන්නේ බීජෙන් එළියට එනකොටම මේ රෝගේ ආසාදනය වෙන්න පුළුවන්. ඒක නිසා හොඳට බලලා නිරෝගී එකක් ගන්න, නිරෝගී කරලක් අරගෙන ඒකෙන් ඇට වෙන් කරගන්න. මේක මෙහෙම උඩින් කපලා මාළු මිරිස් වල මේ පොත්ත සැර නැහැ. සැර ඇටයි මේ මධ්‍යස්ත කෑල්ලයි. මේක අයින් කරලා මේක ඕන හැටියට ගන්න පුළුවන්. මේක ගෑවුනොත් තමයි ලොකු ප්‍රශ්න තියෙන්නේ. ඒක නිසා මේකේ තියෙන ඇට ටික වෙන් කරගෙන මේක හොඳට හොදන්න ඕන. හොදලි වල ඉස්සල්ලා මද පවනේ වේල ගන්නවා. ඊට පස්සේ හොඳටම තදව්වේ වේලගෙන 13%ක් විතර වතුර අඩු කරලා අඳුරු පාට බෝතල් වල අඳුරු පැහැති බෝතල් වල අපිට පුළුවන් මේවා සංරක්ෂණය කරන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය අවස්ථාවේදී පුළුවන් අපිට මේක පෙරහණය කරගන්න. පෙරහණය කිරීමේදී දැන් අරන් අපි බීජ දැම්මා කියලා පැලවෙන්නේ නැහැ. එහෙමනම් මාළු මිරිස් කරලා දීම ඇට පැලවෙන්නේ ඒකට සුප්ත කාලයක් තියෙනවා. ඒක සුප්ත කාලය ඉවරනට පස්සෙ තමයි මේවා පැලවෙන්න පටන් ගන්න. හරි. මේකෙන් ඇට අරගෙන හොඳට හොදලා වෙල්ලා තියාගන්න. වෙල්ලා තියාගන්න පුළුවන් අපිට. ඊළඟට කොහොමද අපි තවන් කරගන්න ඕනේ? ඔව් ඊට පස්සේ අපි තවානක් හදා ගන්න ඕනේ. මොකද වගාවක මූලික අවශ්‍යතාවය තමයි හොඳ තවාන. තවාන අපිට ගැටලුවක් වුණොත් එහෙම අපේ වගාවම සම්පූර්ණ විනාශ වෙනවා. ඒක නිසා අපි හොඳ තවානක් හදා ගන්න ඕන. හොඳ තවානක් සඳහා අපිට ගෙදරක කරන්න පුළුවන් සරලම ක්‍රියාදාමයක් කියනවා. ඒ කියන්නේ අපිට පුළුවන් මේ වගේ කිරි හට්ටියක් ගන්න. කිරිහට්ටියක් ගන්න පුළුවන්. ඔකේ සිදුරු දාලා තියෙනවා අපි. වතුර බැහැලා යනවානේ. වැඩි වතුර බැහින සිදුරු දාලා තියෙනවා. මේ වගේ එකක් අපිට ගන්න පුළුවන් සරලවම මේ අපි කිරි කාලා අයින් කරන එකේ හොදලි වල මේක අපිට පාවිච්චි කර ගන්න පුළුවන්. එතකොට අපිට මේකේ වගා මාධ්‍ය හදා ගන්න ඕන. වගා මාධ්‍ය ගැන ගොඩාක් හිතන්න. මොකද මේකට ගන්න ඕන හලාගත් මතු පිටපස්. හලාගත්ත මතු පිටපස් කොටස් එකක්. කොටස් එකක්. ඒ සඳහා කාබනික පොර කොටස් එකක්. කාබනික පොහොර කොටස් එකක්. කොටස් එකක්. ඊට පස්සේ පිලිසු 10යි අඟුරු කාලා. පිලිසු 10යි අඟුරු කාලා. හරි.
මේ මිශ්‍රණය අපිට හදා ගන්න පුළුවන්. ඊට අමතරව මම කලින් අපි කතා කරා වගේ මාළු මිරිස් වලත් pH එකේ බොහෝ වෙලාවට 6.5යි 7ක් වගේ ප්‍රමාණයක් තමයි ඕන. එතකොට අපේ බොහොම මේ මතුපිටපස් වල pH එකේ බොහොම 4යි 3යි වගේ තියෙන. ඒ සඳහා pH එක ගොඩට ගේන්න අපි පාවිච්චි කරන ඩොලමයිට්. සාමාන්‍ය කිලෝ 100කට කිලෝ එකක්. අපි මතකයි තියෙනවා. මොඩම් මතකයි තියෙනවා මං හිතන්නේ හැමදේම සතිය හැපියන් කියන. ඉතින් මේ මිශ්‍රණය අපි කොහොමද හදාගන්නේ කියලා බලමු. ඊට අමතරව තව මං ගෙන අහලා තියෙනවා වීදුරු කෑල්ල. විදුරු කැලේ මොකද කරන්න කියලා බලමු මොකද කරන්න කියලා ඔව් ආවරණය කරන්නේ නේ අපි ඉස්සෙල්ලාම කතා කරමු බීජයක් පැලවෙන මොනවද ඕන කියලා සාමාන්‍යයෙන් ඕනේ හිරුවෙලිය ඕනේ ජලය ඕනේ වාතය ඕනේ ඔව් ඒක තමයි මගේ පැත්ත වෙනස් මං කියන්නේ හිරුවෙලිය ඕනේ නැහැ බීජ පැලවෙන්න හිරුවෙලිය අවශ්‍ය නැහැ හිරුවෙලිය අවශ්‍ය වෙන්නේ බීජය මොකක් වුණාද පස්සේ පැලවුණාට පස්සේ පස්සේ ඊට කලින් ඕනේ යාට උෂ්ණත්වයක් ඕන තෙතමනිය ඕන වාතාර්ශ ඕන මේ තුන හොඳටම අපිට දෙන්න පුළුවන් නම් බීජ පැලවෙන්න කිසිම ගැටලුවක් නැත බීජ පැල. හැබැයි බීජ පැල වෙලා කොළපාට වෙන ගත්තට පස්සේ මොකද වෙන්නේ? ආලෝකේ ලැබෙන්න ඕන. මොකද එයා ඊට පස්සේ ප්‍රභාසංශ්ලේෂණය කරන්න ඕන. එතකන් එයාට ගැටලුවක් නැහැ. එහෙනම් අපිට දැන් සාධක කීපයක් නවත්ත ගන්න පුළුවන් වැඩි. මොකද මෙහෙනම් මේක තද අවුවට ගිහින් දාන්න ඕනේ නැහැ. අවු ඕනේ නැහනේ. එහෙනම් අපි බලමු මේ මිෂණේ කොහොමද හදාගන්නේ කියලා. මට හිතෙන ආදර්ශන මාත්‍ය පුංචි කාලේ අර විද්‍යාව පාඩමේ කරන වෙනස් වෙන්න ඕනේ. ඒක තමයි ඒක තමයි. මං හිතන්නේ ඉස්කෝලේ අපි ගොඩක් තැන් වලින් වෙනස් වෙන්න ඕන. හිතන්න ඕන හැමදේම. එතකොට මේකට සමානුපාතිකව කාබනික පොහොර. මේක ගොම වෙන්න පුළුවන් ගොඩක් හොඳයි ගොම වේලිච්ච ගොම ගන්න පුළුවන් නම් නැත්නම් අපිට කොම්පෝස්ට් අපි හදාගත්ත කොම්පෝස්ට් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේ දෙකම ගැටලුවක් නෑ. ඊට පස්සේ පිලිස්සු 10යි අඟුරු මේක දාන්නේ හොඳට මුල් වලට යන්න ඉඩ හදනවා. මෙයා බොහොම සැහැල්ලුයි. සැහැල්ලු පසක් මෙයාට හදා ගන්න පුළුවන්. මේකෙන් කාලක් විතර දාන්න මේකත් ගොඩක් දාන්න එපා. ඊට පස්සේ වෙන්නේ අපිට මේක වේලෙන්න පටන් ගන්න. තවාන වේලෙන්න පටන් ගන්න. තවාන වේලෙන්න පටන් ගත්තට පස්සේ එයාට අවශ්‍ය කරන ජලයම දිනස ඒත් පැල නොවෙන්න පුළුවන්. ඊට පස්සේ මං කිව්වා කිලෝ 100කට වගේ මේ ඩොලමයිට් කිලෝ. එතන බොහොම පොඩි ප්‍රමාණයක් අපිට මේකට දා ගන්න පුළුවන් ඒක. ඊට පස්සේ මේක හොඳට කලවම් කර ගන්න පුළුවන් අපිට. අපි මේ තවාන දා ගන්නයි මම තවාන දා ගන්න. තවාන දාන්න. සාගවතා. ඊට පස්සේ මේ හදාගත්ත මාද්දෙන් අපිට පුළුවන් අර හදාගත්ත කිරි හට්ටියට පුරවන්න. කිරි හට්ටියට පුරව ගන්න තියෙන්නේ. හරි. මේකෙත් මේ ගොඩාක් උඩටම නිකන් ගන්න එපා. සාමාන්‍ය අඟල් භාගයක් වගේ පුරවෙම දාලි වරලා. හරි. මේක මේ ඔය විදිහට පුරව ගන්න. මේ විදිහට පුරව ගන්න. පුරවගෙන මේක ටිකක් මට්ටම් කරගන්න. නැත්නම් මට්ටම් කරගත්තේ නැත්නම් තැන් තැන් වල බීජ හැදෙනවානේ. දැන් හැබැයි මේකට අපිට බීජ දාන්න බෑ. ඒක තමයි ලොකුම ගැටලුව. මේකට බීජ දැම්මොත් අනිවාර්යෙන් බීජ පැලේ ඇවිල්ලා මැරෙන්න පුළුවන්. එහෙනම් අපි මේක ජීවණුහරණය කරන්න. මේක ජීවණුහරණය කරන්න ක්‍රම ගණනාවක් තියෙනවා. එකක් තියෙනවා අපි මැටි භාජනයක දැම්මේ. මේකට පුළුවන් නටන උණු වතුරක් කරන්න. නටන උණු වතුරක් කරලා ඉවරලා නිවුණට පස්සේ අපිට පුළුවන් බීජ දාන්න. ඒක එක. දෙවෙනි එක පුළුවන් මේ මිශ්‍රණය හදලා අපිට මේක කබලක රත් කරගන්න. හා මිශ්‍රණයේ මිශ්‍රණය හදලා කලින්නේ. තාජ්ජයක් ලිපේ තියලා ඒකට කබල රත් කරලා ඉවරලා මේකට දාන්න. පස් පොඩි ප්‍රමාණයක්. ලොකු ගැටලුවක් නැහැ. ඊට පස්සේ මේකට හොඳට වතුර දාන්න. වතුර දාලා ඉවරලා අපිට ගන්න පුළුවන් සාමාන්‍ය මේ වගේ එකකට බීජ 20ක් විතර දාගන්න පුළුවන්. ඔය වගේ පොඩි මේ කිරි හට්ටියක අපිට පැල 20ක් විතර නඩත්තු කර ගන්න පුළුවන්. එතකොට අපිට මේ තියෙන්නේ මාළු මිරිස් ඇට මේ කියන්නේ හොඳ තත්ත්වෙට වෙයිලා තියෙනවා. මේ කිසි ගැටලුවක් නැහැ. ඔව්. පෙන්වන්නකෝ මෙන්න මෙහෙම. හරි. මේ තියෙන්නේ මාළු මිරිස් ඇට. ඉතින් මේක අපිට තැම්පත් කර ගන්න පුළුවන්. විසිරුවා හරින්න හොඳට මේක ඇට 20ක් විතර 20ක් 25ක් විතර විසිරුවා හරින්න. එතකොට 20ක් විතර අපිට පැල වෙයි. දුරවල පැලක් තෙන්න පුළුවන්. මොකද හැමෝම එක වගේ නෙමෙයි. නේ? එනිසා 25ක් විතර දාගොත් පැලවෙන්නේ නැති කට්ටියක් ඉන්න පුළුවන්. ඊට පස්සේ මේක අපි සාමාන්‍ය බීජයක් යට කරන්න ඕනේ. ඒ බීජෙමෙන් තුන් ගුණයක් විතර. ඊට වැඩි යට කරොත් එයාට එන්න දිරියමයි. ඒක නිසා අපි මේකට හීන් අර අපි හදාගත්තු මිශ්‍රණයෙම ඇට ටික වැහෙන්න මිශ්‍රණය දාගන්න. ඊට පස්සේ අපි කරන්නේ මේ වීදුරුවෙන් අපි දැන් අපි මේකට වතුරක් දාලා තියෙනවා. වතුර දාලා තියෙනවා. ඔක්කොම දාලා තියෙන්නේ වීදුරුවෙන් වහලා තියෙනවා. ආය අරින්නේ. ආය අරින්නේ. දවස් කීයක්ද? මේක අපි දවස් 5ක් තියෙනවා. ඔය විදිහටම. ඔව්. එතකොට මේක වතුර දාන්නෙත් නෑ අපි මුකුත් කරන්නේ. ඇයි මේක? කොහෙද තියන්න ඕනේ සමහර? මේක මද එළිය වැටෙන තැන. අපිට පේමන්ට් එකේ තියාගන්න පුළුවන් gedara. එහෙම ගැටලුවක් නෑ. ලොකුවට අවුවට වැටෙන තැනක තියාගන්න ඕනේ නැහැ. මොකද ඒ මොනොත් මේක ටිකක් වෙනවා. මේකේ විද්‍යාව තමයි. මොකද වෙන්නේ මේක දැන් රස්නේ ඉරේලිය වැටෙනකොට වතුර ටික උඩට වාෂ්ප වෙනවා. ජල වාෂ්ප වෙනවා නේද? ඊට පස්සේ හැඳ වෙනකොට ආයි වතුර ටික පහළට වැටෙනවා. ආයි අර බීජ වල තමයි වතුර වැටෙන්නේ. ඒක බීජ වල ජල අවශ්‍යතාවය සැපිරෙනවා. ඒතර මේ යම් කිසි වාතය ප්‍රමාණයක් මේකේ තියෙනවා. එහෙනම් කිසිම ගැටලුවක් නැතුව මේක පැලවෙන. අපිට මේක වතුර දාන්නම තුනක්ද කියලා ප්‍රශ්නයක් නැහැ. තවන කොහෙද තියෙන්නේ කියලා ප්‍රශ්නයක් නැහැ. ඒ මුකුත් නැහැ. මේක හොඳට පැලවෙන. හැබැයි එකම දේ තමයි මේක දවස් 4ක් 5ක් ගියාට පස්සේ මෙයා පැලවෙගෙන උඩට එනකොට මොකද කරන්න ඕන? වීදුරු අයින් කරන්න ඕන. නැත්තම් මොකද වෙන්නේ? මෙයා එක තැන කැරෙක් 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 ඉන්නවා. එඩොට එන්න බැරුව. හැබැයි කට්ටියම ශක්තිමත් වුණා. වීදුරු පෙරලා ගිය වෙලාවක. පුළුවන් වෙන්න පුළුවන්නේ. ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්. හරි. ඕක තමයි අපේ තවාන. එතකොට අපි මේ තවාන දවස් 21ක් නඩත්තු කරන්න ඕන. හරි.
මෙන්න මේ විදිහට දවස් 21ක් නඩත්තු කරාට පස්සේ පැල තියෙනවනේ පැල තියෙනවා ඊට පස්සේ මේ පැල දෙඩි කර ගන්න ඕන ඒ කියන්නේ මේව දැන් වතුර දාන්න නැතුව තවන මේක ඇරියට පස්සේ අපි වතුර දාන්න ඕන දිනපත මොකද අවශ්‍යතාවය සඳහා ඊට පස්සේ පුළුවන් මේ වගේ පැලයක් අවුවඩින් රාවරණය කරලා දෙඩි කරගන්න ඊට පස්සේ අපිට පුළුවන් මේක පෝච්චි එකට අරගෙන යන්න පෝච්චි එක හරි මොකක් හරි එකකට අරගෙන යන්න හරි ඒකත් බලමු ඊළඟට අපිට පැල කරගන්න ඕනේ. දැන් ඒකට මාධ්‍යත් ওই මාධ්‍යමද? නෑ මේකට මාධ්‍ය දැන් අපි බෑග් එක අපිට පුළුවන් මේක බෑග් එකේ ඉඳ ගන්න, පෝච් එකේ ඉඳ ගන්න, නැත්නම් පසේ ඉඳ ගන්න, පසේ ඉඳ ගන්න කිසි ප්‍රශ්නයක් නෑ. අපිට පස බුරුල් කල්ලි වල්ලා කාබනික පොර එක අහු ගාලා සෙන්ටිමීටර 40න් හතියට පැල දෙකක් දුර එක තැන පැල දෙකක් ගන්න ඉඳන්න පුළුවන්. ඒක අපිට මේ තියෙන ඉඩ අනුවනේ. තියෙන අඩුව කරගන්න පුළුවන්. ඒකෝ අපි අද කතා කරන්නේ ටිකක් කොහොමද මේ බෑග් එක හරි පෝච් එක හරි වැඩ කරගන්නේ කියලා. මේක පැල කරගන්න. ප්‍රධාන වශයෙන්ම අපිට පෝච් වල ඔය අපි බෑග් වල ඉඳුවා අපි ඔහොලාට කරන්නේ කො ටයිල් එකක් උඩ තියෙනවා. ඒක පේමන්ට් එක උඩ තියෙනවානේ. එතකොට මේකේ පසක් උඩ තියෙන්නේ නැති නිසා මේකේ ජල ප්‍රමාණය බොහොම වෙලාවට අඩු වෙනවා. ජල වතුර දාන්න අමතක වෙනවා. ඒක නිසා අපි කරන්නේ ප්‍රධාන වශයෙන්ම මේකේ පතුලට. ඔව්. අපි කපාගත්ත පොල්ලෙලි කැලි දාන්න. හා පතුලට දානවා බෑග් එකක් හරි පෝච්චි එකක් හරි මොහොන් හරි අපි ඒ භාජනේ හරි එක්කෝ අපි වතුර බෝතලයක් වෙන්න පුළුවන් ලීටර් 5 25 කෑන් එකක් වෙන්න පුළුවන් කපාගත්ත මොකක් හරි එකක් එකට අඩියටම දානවා පොල්ලෙලි කෑලි ටිකක්. හරි. කෑලි ටිකක් දැම්මාට පස්සේ ඒක වතුර හොඳට උරනවා. එතකොට ජල හිඟතාවයක් එන්නේ නැහැ. ඊට පස්සේ අපි හලාගත් මතු පිට පස්සේ කොටස් එකකට අපි කාබනික පොර කොටස් භාගය. අපි ඉස්සර එක කරේ එකට එක. මොකද පළසඳ හොඳ පෝෂණයක් ඕන නිසා. දැන් මේකට අපි කහ කරන භාගය. භාගයක් එක කහ කරලා මේ වගේ බඳුනක් පුරව ගන්න පුළුවන්. ඒ බඳුනේ ඔව් ඒ බඳුනේ ඊට පස්සේ අපිට මේ පළ. මේ පළ මෙහෙම අපිට ගත්තට පස්සේ ගන්න පුළුවන් මේක. මේ කරගෙන අපිට එක තැන වෙන් කර ගන්න ඕන. මේ වගේ පැල දෙකක්. පැල දෙකක් වෙන් කර ගන්න පුළුවන්. පැල දෙකක් වෙන් කරගෙන මම හැමතිස්සෙම කියනවා වගේ මෙයාගේ මේ බෙල් neck එක තියෙන මෙන්න මෙතන. එතකොට මේ ගානට මට්ටමට වෙන්න මේ පැලේ අපිට මේ වගේ බෑජනේ පොඩි බලක් ඒ කියන්නේ ඒ ප්‍රමාණයට වලක් හදලා හරි මැද්දෑවේ හරි මැද්දින් පැත්තකට බර වෙන්න එපා. දාලා තද කරගන්න. හරි. තද කරලා තියන්න. එතකොට යා මුල් අල්ලනවා. දිනපතා වතුර ප්‍රමාණයක් 250ක් විතර මිලි 250ක් විතර අඬ කෝප්පේ ප්‍රමාණය විතර මේකට එකහුව කරා. හරි පොහොර කොහමද? පොහොර දානවා නම් අපිට මෙන් අපිට පොහොර කරපසන්න මේකට තියෙන්නේ. ඒක නිසා අපිට පස්සේ පොහොර එකහුව කරන්න පුළුවන් කාබනික පොහොර, කුකුල් පොහොර, ගොම පොහොර එකහුව කරන්න පුළුවන්. හැබැයි ගොම පොහොර එකහුව කරන ටික අඩුවෙන් එකහුව කරන්න. මොකද මෙයාගේ නයිට්‍රජන් වැඩිතාවය වැඩි වුණොත් මෙයා ගොඩක් ගහ හැදෙනවා, කරල් දෙන්නේ නැහැ. හරි දැන් මාළු මිලිස් වලට එන ඊළඟ ලොකුම ප්‍රශ්නය තමයි රෝග. මොනවද දෙන්න පුළුවන් රෝග? ප්‍රධානම රෝගය තමයි හැමෝම කතා කරන මේ කොලකොඩ වීම. මේක ආකාර තුනකට එන්න පුළුවන්. මෙතනක් තියෙනවානේ. ඔව් මෙතනත් මේ දැන් මේ කොලෙහි යන්තම් මේ ඉන්න පටන් ගන්න එක තමයි මේ ඉන්න හදන්නේ. එතකොට මේකට අපිට ප්‍රතිකාරයක් කරන්න පුළුවන්. කොලකොඩ වීම ආකාර තුනක් තියෙනවා. එකක් තමයි වෛරස් නිසා හැදෙනවා. ඒ කියන්නේ ඕක ගොඩාක් හෝල් වෙලා උඩ රෝල් වෙලා වක් වෙලා චූටි කොල ගොඩාක් හැදෙනවා. එතකොට වෛරස් වගේ ලෙඩක් අපිට පාලනය කරන්න බෑ. අපිට ගැටලුකාරී තත්ත්වයක් උදා වෙලා තියෙනවා. එතකොට අපි ඒ ලෙඩේ උත්සන්න උනොත් අපි කරන්න ඕන මොකද්ද? ගලවා පුළුස්සා විනාශ කරන එක. හැබැයි ඊට කලින් අපිට පුළුවන් මේකට අපි කොහොම නිස්සාරකයක් ගැන කතා කරා. පැල පොඩි කාලේ ඉඳන්ම සතිපතා කොහොම ගහන්න පුළුවන් නම් කොහොම නිස්සාරකයක් ගහනකොට සත්තු විකර්ෂණය වෙනවා. කොහොමද කරන්න ඕනේ කොහොමද? කොහොම සාමාන්‍යයෙන් ඇට හරි කොළ හරි කොටලා කියන්නේ කොළ 250ක් අරගෙන ඒකට වතුර ලීටරයක් දාලා හොඳට කොටලා ඉවලා සබන්කුරු තේ හැඳි දෙකක් දාලා ඉවලා පෙරලිවලා සතිපතා මේ හැම බෝකෙටම ස්ප්‍රේ ලෙඩක් නැතත්. එතකොට මේක ආරක්ෂාව සඳහා අපිට ස්ප්‍රේ කරන්න පුළුවන්. ස්ප්‍රේ කරාම වෙන්නේ සත්තු වෙන්නේ. එතකොට කොළකොඩ වීමේ සංකීර්ණේ වෛරස් හදන වාහකය වෙන්නේ නැහැ. එතකොට මේක සම්පූර්ණයෙන්ම නවතින. ඊට අමතරව තියෙනවා කොඩිත්ත පැලමැක්ක නිසා මේ අපි කියන බෝට්ටු හදනවා කියලා කොළ. කොළ බෝට්ටු හදලා මේකේ මේ කොළකොඩ වීම ඇති වෙනවා. මේ සඳහා අපිට පුළුවන් අපි ඉස්සෙල්ලා කිව්වා වගේ සුදුළුණු. අපි කීපාර කිව්වා සුදුළුණු ගෙඩියයි මේ වේලිච්ච මිරිස් කරල් දෙකයි වතුර ලීටරයයි සබන්කුරු තේ හැඳි දෙකයි. මේක හොඳට මිරිසුයි සුදුළුණුයි හොඳට බෙන්ඩ් කරලා ඉවලා අරගෙන මේක පෙරලා මේක සබන්කුරු තේ හැඳි දෙකක් දාලා ස්ප්‍රේ කරන දවස් පහෙන් පහට මේක පටන් ගන්නකොට ඒ කියන්නේ මේ මෙහෙම උඩට ඇකිලෙන පටන් ගන්නකොට ස්ප්‍රේ කරන්න පුළුවන් කොලේ කොයි පැත්තට යටි පැත්ත. මොකද ඔක්කොම සත්තු ඉන්නේ යටි පැත්ත. උඩ පැත්ත කිසි දෙයක් කරන්න බෑ. එහෙනම් යටි පැත්ත ස්ප්‍රේ කරන්න පුළුවන් මේක හරි. ඊට අමතර තව එකක් තියෙනවා කොඩ වීම කොලේ යටි පැත්තට නැවිලා රෝල් වෙලා කොඩ වෙනවා. මේ පැත්තට මේ වගේ එනවා. යටි පැත්තට නැවිලා තියෙනවා. ඒතකොට මෙහිදී මයිටාව කියන සතා තමයි මේකට හානි කරන්නේ. ඒතකොට මේ සඳහා පුළුවන් අපිට ගෙන්දගම් තියෙනවා කෑලි ඒව දුම් අල්ලන්න පුළුවන්. දුම් අලලි වල මේ මයිටාව පාලනය කරන්න පුළුවන්. ඒක එක්ක. ඊට පස්සේ අපිට පුළුවන් වතුරේ දිවෙන ගෙන්දගම් තියෙනවා. ඒක පුළුවන් අපිට ස්ප්‍රේ කරන්න. හැබැයි ගෙන්දගම් ගහුවට වැඩක් නැහැ. අපි පළවෙනි දවසේ අද ගැහුවොත් දවස් 4කින් ආයි ගහන්න ඕනේ. මොකද බිත්තර පුපුරන්න ඕනේ.
සත්තුන්ගේ බිත්තර පුපුරනවා. එතකොට බොහෝ වෙලාවට බිත්තර මැරෙන්නේ නැහැ අපි ගන්න ගෙන්දගම් වලට. එහෙනම් අපි කරන්න ඕන දවස් 4කින් ආයි ගෙන්දගම් පාරක් ගැහුවනම් මේක සියම් කිසි මට්ටමකට පාලනය කරන්න පුළුවන්. හැබැයි පරිසරයේ තෙතමනයයි උෂ්ණත්වයයි අපි දැන් ඉන්නන වහිනකොට වැහි වැහැලා පායනකොට එතකොට මේ සත්තුන්ගේ බොහෝම ඝනත්වය වැඩි වෙනවා. එතකොට ගොඩාක් හානි උග්‍රව. ඒ නිසා මූලික අවස්ථාවේ අඳුර ගන්න ඕනේ. ගහක් හැදුවට වැඩක් නැහැ. හැමදාම බලන්න ඕනේ නේ. බලන්න ඕන අත ගන්න ඕන කතා කරන්න ඕන. අත ගන්න ඕන කතා කරන්න ඕන. ඒගොල්ලන්ට අපි කියන දේවල් තේරෙනවා. ඒක නිසා අපි මේ දේවල් කරනවා නම් මේක කරගන්න පුළුවන්. එහෙම වුණත් gedara අවශ්‍යතාවය සපුර ගන්න පුළුවන්. ওই විදිහට කරගත්තොත් අස්වැන් වෙනවා මාස දෙකමාරක්. මාස දෙකමාරක් වෙනකොට අපිට පළවෙනි අස්වැන් නෙලා ගන්න පුළුවන්. හරි. ওই විදිහට කරගෙන යන්න අපි ඔබට මතක් කරනවා. ඒ අතරේ මේ කරගෙන යනකොට ওই වගේ විවිධ රෝග ඇති වෙනවා නම් ඒ රෝග වලට ප්‍රතිකාර මෙහෙම දැනගන්න අවශ්‍ය නම් කතා කරන්න පුළුවන් දර්ශන මහත්තයාට. දිස්ත්‍රික් කෘෂිකර්ම උපදේශකවරයෙක් ඔහු 0711813527 කියන දුරකථන මාර්ගයේ විවෘතයි. එහෙමනම් දර්ශන මහත්මයා බොහොම ස්තුතියි. අද මාළු මිරිස් ගැන ඒත් එක්කම අමු මිරිස් හදාගත්තත් ඔය වගේම තමයි. පිළිවෙල එකයි. පිළිවෙල එකයි. එහෙමනම් ওই විදිහට කරගෙන යන්න කියන ආරාධනයත් එක්ක ඔබට ස්තුතිවන්ත වෙනවා. අයිබෝ. අයිබෝ.